සුබ දේශනක වේවා අදත් සුපුරුදු පරිදි වෛද්‍ය සාකච්ඡාවත් සමග සම්බන්ධ වෙමින් ඔබට ඔබ අත්දැකීමෙන් දන්නවා මේ දිනවල පවතින වූ කාලගුණයේ වෙනස නිසාම ඉතාම තද වශයෙන් පැතිරෙනවා උණ රෝගය. ඒ අතරිනුත් අප දන්නවා වෛද්‍යවරුන් හැටියට උණ රෝග දෙකක් තිබෙනවා ඔබ සැලකිලිමත් විය යුතුයි. එකක් ඩෙංගු රෝගය අනෙක් රෝග ලෙස අප හඳුනාගෙන තිබෙන්නේ මී උණ රෝගය. මේ දෙකම ඔබට ඉදිරිපත් වන්නේ මුලින්ම උණක් හැටියට. මේ නිසාම අද දිනේ අප හිතුවා විශේෂයෙන්ම මේ පිළිබඳව ඔබව දැනුවත් කරන්නට. ඒ සඳහා අප පැමිණ තිබෙන්නේ බෝ වන රෝග පිළිබඳ වූ ශ්‍රී ලංකාවේ එකම විශේෂිත රෝහල අප IDH රෝහල නමින් හඳුන්වන එම රෝහලට. ඔබව දැනුවත් කිරීමට අපගේ ආරාධනාවෙන් අපහ එකතු වන්නේ කාය රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම වෛද්‍යතුමා. වෛද්‍යතුමා ඔබට සුබ දවසක් වේවා. සුබ දවසක්. වෛද්‍යතුමා කැමති දැනගන්නට දැන් අප සඳහන් කරමින් සිටි කාරණාවම මේ දිනවල විශේෂයෙන් ඩෙංගු රෝගය සහ මේ මීඋණ රෝගය දැක ගන්නට පුළුවන්. මෙම රෝග දෙකම අපට මුලින්ම රෝගියෙකු එන විට එන්නේ සාමාන්‍ය උණ කියන රෝග ලක්ෂණ සහිතව පමණයි. අප කෙසේද මේ දෙක වෙන් වෙන හඳුනාගෙන ඉදිරියට ගමන් කරන්නේ? ඔව් ඇත්තටම ඔබ කිව්ව ආකාරයට මේ ඩෙංගු රෝගීන්ගේ සහ මීඋණ රෝගීන්ගේ වැඩිවීමක් දකින්නට ලැබෙනවා. මුල් අවස්ථාවේදී මේ රෝග තත්ත්වයන් දෙකේදීම ඇතිවන රෝග ලක්ෂණ බොහෝ දුරට සමානයි. ප්‍රධාන වශයෙන් ඇතිවන්නේ තද උණ සහ ඇඟපත වේදනාව, විශේෂයෙන් හිස රදය සහ කොන්දේ කැක්කුම. ඉතින් මේ රෝග දෙකේදී, මේ කියන්නේ ඩෙංගු සහ මී උණ කියන රෝග දෙකේදීම මේ රෝග ලක්ෂණ ඇති වෙනවා. ඊට අමතරව කෑම අරුචිය, වමනය, සමහර මද පාචන තත්ත්වයන්, උගුරේ වේදනාව වැනි රෝග ලක්ෂණ මේ රෝග තත්ත්වයන් දෙකේදීම ඇතිවන්නට පුළුවන්. ඉතින් ආරම්භයේදී විශේෂයෙන්ම මුල දින දෙක තුන තුල වෛද්‍යවරයෙකුට පවා සමහර විට මේ රෝග තත්ත්වයන් වෙන් කර ගැනීම අපහසු වෙනවා. ඒ නිසා අපි මේ කාලය තුළ විශේෂයෙන්ම අපි හැමදෙනාටම ජනතාවට උපදෙස් දෙන්නේ ඔබට උණ රෝගය පවතිනවා නම්, ඔබට උඩ වැළඳී තිබෙනවා නම් සැක කරන්න ඔබට ඇති වී තිබෙන්නේ මේ ඩෙංගු රෝගය හෝ මේ උණ වැනි රෝගයක් වන්නට පිළිවන්. ඒ නිසා දින දෙකක් අවසන් වූ පසු අනිවාර්යයෙන්ම ෆුල් බ්ලඩ් කවුන්ට් කියන රුධිර පරීක්ෂණය කරගෙන වෛද්‍ය උපදෙස් ලබා ගන්න. ඊට කලින්වත් ඔබට තියෙන අපහසුතාවයන් මත රජයේ රෝහලකට ගොස් ඒ වෛද්‍යවරයෙකු හමු වී උපදෙස් ලබා ගැනීම වැදගත් වෙනවා. ඔබට තියෙන රෝග තත්ත්වේ විශේෂයෙන් අධික වමනය, අධික හිස රදය වැනි තත්ත්වයන් තියෙන්න පුළුවන්. ඒ නිසා රජයේ රෝහලක වෛද්‍යවරයෙකු හමු වී ඊට කලින්වත් උපදෙස් ගැනීම වැදගත් වෙනවා. අනිවාර්යෙන්ම අවශ්‍ය වෙනවා දින දෙකක් ගත වූ පසු ෆුල් බ්ලඩ් කවුන්ට් කියන රුධිර පරීක්ෂණය කරගෙන ඉක්මනින්ම ඒ ප්‍රතිඵලය සමග වෛද්‍යවරයෙකු හමු වී උපදෙස් ලබා ගැනීම. වෛද්‍යතුමා ඔබතුමා සඳහන් කාරණාවට මම එන්නම්. විශේෂයෙන්ම මේ රෝගියෙකු පැමිණෙන්නේ උණ සමග බොහෝ විට ඇඟේ පතේ වේදනාවක් සමගින්. අප දන්නවා ඇඟේ පතේ වේදනාව නිසාම ඇතැම් දෙනා පෙළඹෙන මේ වේදනා නාශක භාවිතා කිරීමටත් වෛද්‍යවරු කරා යොමු වීමට පෙර. නමුත් අප දන්නවා වෛද්‍යවරුන් හැටියට ඉතා වැදගත් මෙම රෝගී තත්ත්වයන් දෙකම කල්තියා අඳුනාගෙන නිසි ප්‍රතිකාර මාර්ගයේ ගමන් කරන එක අනවශ්‍ය බෙහෙත්වලට යනවට වඩා. මේ නිසා අප තවදුරටත් දැනුවත් කරමු මේ රෝග දෙක පිළිබඳව වෙන වෙනම රෝග ලක්ෂණ වලින් සහිත අමතරව අපි කළ යුත්තේ කොමක්ද කියන කාරණා. ඔව් ඇත්තටම මේ රෝග තත්ත්වයන් දෙකේදීම ඔබ කිව්ව ආකාරයට මේ ඇඟපත වේදනාව ඉතාම අධික වෙති වෙනවා. ඒ වගේම හිස රදය, කොන්දේ කැක්කුම විශේෂයෙන් ඇති වෙනවා. ඉතින් එහිදී වැදගත් කාරණය වන්නේ මේ තත්ත්වයන්ට අපි තද බල වේදනා නාශක විදියට හඳුන්වන ඩයික්ලොෆෙනෙක් සෝඩියම්, මෙෆෙනමික් ඇසිඩ්, ඉබුප්‍රොෆේන් වැනි ඖෂධ නොගැනීම ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම සමහර විට අපි දකිනවා මේ අවස්ථාවවලදී රෝගීන් අරගන්න එහෙම නැත්නම් රෝගීන්ට සමහර වෛද්‍යවරු කලාතුරකින් ලබා දෙනවා ඩෙක්සමෙත්සෝන්, ප්‍රෙඩ්නිසලෝන් වැනි ඖෂධ. ඉතින් මේ ඖෂධ සියලුම දේ නිසා මේ රෝග තත්ත්වයන් හිදී භයානක අතුරු ප්‍රතිඵල ඇති විය හැකි. ඒවායින් තාවකාලිකව ඇඟපත වේදනාව ඇති වෙනවා, රෝගයේ සුවතත්වයක් තාවකාලිකව දැනෙනවා. ඒ නිසා මේ ඉතාම භයානකයි ගන්න එක. මොකද ඒයින් රෝගියා නොමගැවීමට සහ ඒ වගේම වෙනත් ලේ ගැලීම් වැනි සංකූලතාවයන් නැතිවීමට ඉඩ තිබෙනවා. ඒ නිසා හැම අවස්ථාවකදීම ඉතාමත්ම වැදගත් වෙනවා ඔබ වේදනාව සහ උණ සඳහා පැරසිටමෝල් ඖෂධය පමණක් ලබා ගැනීම. අනෙත් ඖෂධ වේදනානාශක කිසිවක් ලබා ගැනීම සුදුසු නැහැ. ඔබ වෛද්‍යවරයෙකු හමු වෙනවා නම් ඔහුගෙන් අනිවාර්යයෙන්ම ඔබට ඖෂධ ලබා දෙන විට අහන්න මේ ලබා දෙන ඖෂධ මොනවාද, මෙහි ඩෙක්සමෙතසෝන්, ප්‍රෙඩ්නිසලෝන්, එහෙම නැත්නම් ඩයික්ලොෆෙනෙක්, මෙෆෙනමික් ඖෂධ තිබෙනවාද කියලා. එසේ තිබෙනවා නම් ඒවා නොගැනීම ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ වගේම අනෙක් බහුලව දැකින රෝග ලක්ෂණය තමයි වමනේ ඇතිවන තත්ත්වය සහ කෑම අරුචිය. ඉතින් මේ සඳහා අපි බොහෝ විට ඩොම්පෙරිඩෝන් වැනි ඖෂධ භාවිතා කරනවා. ඒ ඖෂධ ලබාගත හැකි මේ තත්ත්වයන් දෙකේදී මේවා ලබා ගැනීමේ ගැටලුවක් නැහැ. ඒවා ලබාගෙන නිසි පරිදි තරල
ප්‍රමාණයක් පානය කිරීම මේ රෝග තත්ත්වයන් දෙකේදීම වැදගත් වෙනවා. එසේ නැත්නම් රෝගියා විජලණය වීම නිසා එක පැත්තකින් රෝග ලක්ෂණ උත්සන්න වෙනවා අනිත් පැත්තෙන් සමහරවිට රෝගය පවා බරපතල වන්නට පුළුවන්. ඉතින් සාමාන්‍ය අපි වැඩිහිටි කෙනෙකුට උපදෙස් දෙන්නේ මේ ශාරීරික විවේක ගන්න පුළුවන් තරම් ඇඳට ඇඳ විවේකය වැදගත් වෙනවා ඇඳට විසිටින්න ශාරීරික මහන්සි වෙන දේවල් නොකළ යුතු වෙනවා. ඒ වගේම වැඩිහිටි කෙනෙකුට අපි කියන්නේ දිනකට ලීටර 2.5ක් පමණ තරල ප්‍රමාණයක් භාවිත කරන්න කියලා. ඉතින් එතනදී විශේෂයෙන් වැදගත් වෙනවා තැඹිලි දෙහි දොඩම් ඊළඟට කැඳ සුප් වැනි පාන වර්ගයන් ලබා ගැනීම වැදගත් වෙනවා. බොහෝ විට මේ රෝගින් අතරේ අපි දකිනවා වැරදි මතයක් ඇති වෙනවා විශේෂයෙන්ම ඩෙංගු රෝගය සම්බන්ධයෙන් මේ ඇපල් ජුස ගැනීම හොඳයි කියලා. එහෙම කිසිම ඒක කිසිම විශේෂිත හොඳක් නැහැ. අනෙක් අතට අපි දකිනවා මේ රෝහල් කරා මේ රෝගීන් සහ රෝගීන් බලන්නේ නැය මේ ඇපල් ජුස් පැකට් අරගෙන එනවා. ඉතින් ඒවයි තින් අනිත් ප්‍රශ්නේ වෙන්නේ ඒවා විවුර්ත කරාට පසු අයිස් පෙට්ටියේ නැත්නම් ශීතකරණය කර තිබිය යුතු වෙනවා. ඉතින් එහෙම නැති වුනහම රෝගීන් මේවා අරගෙන ඒවා නරක් වීම නිසා ඊට පස්සේ මේ රෝගීන්ට වෙනත් පාචන තත්ත්වයක් නැති වෙනවා. ඉතින් ඒ නිසා ඒ දේවල් නොගෙන පළත් නැවුම් පළතුරු විශ ගැනීම ඊළඟට කැඳ ජීවනී වැනි දියර වර්ග ගැනීම තමයි වැදගත් වන්නේ. වතුම දැන් අප සඳහන් කළා මේ රෝගය අඳුනා ගැනීමට විශේෂයෙන්ම දෙවන දිනේ පමණ වන විට සම්පූර්ණ රුධිර පරීක්ෂාවක් ෆුල් බ්ලඩ් කවුන්ට් එකක් කරගැනීමේ කිසියම් අදහසක් ලබා ගන්නට පුළුවන් කියා. නමුත් ඇතැම් විට අපිට මේ නැවත නැවත සිදු කිරීමට ඊටමතර වෙනත් පරීක්ෂණ සිදුකට කිසියම් නිගමනයකට එළඹීමටත් සිදු වන්නට පුළුවන්. අප ඒ නිසා ඉදිරියට සිදු කළ හැකි අනිත් පරීක්ෂණ කටයුතු පිළිබඳව දැනුවත් කිරීමක් කරමු. ඔව් අපි මූලිකවම සිදු කරන පරීක්ෂණය තමයි ෆුල් බ්ලඩ් කවුන්ට් කියන රුධිර පරීක්ෂණය. ඒතර මේ රුධිර පරීක්ෂණය බොහෝ විට අපි දකිනවා ඩෙංගු රෝගීකගේ විශේෂයෙන්ම මේක තුන්වෙනි දවසේ පටන් ගන්න අවස්ථාවේදී සිදු කරනකොට මේ රුධිරේ පරීක්ෂණ දත්තවල යම්කිසි වෙනස් වීමක් දකින්න ලැබෙන්න පුළුවන්. ඒ වගේම ලෙප්ටොස්පයිර තත්ත්වයේදීත් මේ වෙනස දකින්න ලැබෙන්න පුළුවන්. ඉතින් ඒ රුධිර ප්‍රතිඵලය ඔබ වෛද්‍යවරයෙකුට පෙන්වුව විට අපිට අදහසක් ලබා ගන්නට පුළුවන් වෙනවා මේ තියෙන ඩෙංගු රෝගයේද එහෙම නැත්නම් ලෙප්ටොස්පයිරෝසිස් නැත්නම් මියුන කියන රෝග තත්ත්වයේද කියලා. නමුත් සමහර විට ඒ දිනේ වෙන විටත් මෙය වෙන් කර ගැනීම අපහසු තත්ත්වයක් ඇති කරන්නට පුළුවන් රුධිර පරීක්ෂණයේදී. බොහෝ විට අපි මේ අවස්ථාවලදී කරන්න හැකියාව තියෙන අනිත් පරීක්ෂණ තමයි ඩෙංගු ඇන්ටිජන් කියන රුධිර පරීක්ෂණය. ඩෙංගු ඇන්ටිජන් කියන රුධිර පරීක්ෂණය කරනවා නම් එය කළ යුතු වන්නේ උණ සෑදී පළවෙනි දින තුන තුළ ඊට පස්සේ ඒක කිරීමෙන් ප්‍රතිඵලය අඩුයි ලබා ගන්න පුළුවන් ප්‍රතිඵලය අඩුයි. ඩෙංගු රෝගයේ තත්ත්වයේදී බොහෝ විට 75ක් 80ක් වැනි අයගේ මේක පොසිටිව් කියන රුධිර පරීක්ෂණ වාර්තාවක් ලබා ගැනීම ඉඩ තියෙන පුළුවන්. නමුත් එතනදී වැදගත් වන්නේ මේ ඩෙංගු ඇන්ටිජන් කියන පරීක්ෂණය නෙගටිව් කියන ප්‍රතිඵලය ලැබුණා කියලා අපිට මේ ඩෙංගු රෝගය පිළිබඳ තියෙන රෝග නිගමනය බැහැර කරන්නට බෑ. ඩෙංගු ඇන්ටිජන් ටෙස්ට් එකේ ප්‍රතිඵලය නෙගටිව් වුණත් රෝගියාට තිබෙන්නේ ඩෙංගු රෝගය වෙන්නට ඉඩ තිබෙනවා. මොකද මම කලින් කිව්ව ආකාරයට 75ක් 80ක් පමණ අයගේ තමයි මේ පොසිටිව් කියන ප්‍රතිඵලය ලැබෙන්නේ මුල් දින දෙක තුළ මේ පරීක්ෂණය සිදු කරත්. ඊට අමතරව අපි බොහෝ විට කරන තවත් පරීක්ෂණයක් තියෙනවා. අපි එකට කියන CRP කියලා නැත්නම් C reactive protein කියන රුධිර පරීක්ෂණය. බොහෝ විට මේක ඩෙංගු රෝගීන්ගේ 10ක් 20ක් වගේ අගයක් ගන්නට දක්වා වැඩිවන්නට පුළුවන්. ඒ කියන්නේ යම් කිසි වැඩිවීමක් තියෙනවා. නමුත් ලෙප්ටොස්පයිරා වැනි උන්මියුන රෝගීන්ගේ මේක බොහෝ විට ඊට වඩා වැඩි අගයකින් වැඩිවීමක් දකින්න ලැබෙනවා. ඉතින් කෙසේ වුවත් මූලික ෆුල් බ්ලඩ් කවුන්ට් කියන රුධිර පරීක්ෂණයෙන් අපිට නිගමනයක් ලබා ගන්නට හැකියාවක් තිබුණත් නැතත් බොහෝ විට අවශ්‍ය වෙනවා ඊට පසු දිනේත් ඒ රුධිර පරීක්ෂණය නැවතත් කරන්න ඒ වෙනස් වීම බලන්න. ඒ අනුව අපිට දින දෙකක් තුනක් තුළ මේ රුධිර පරීක්ෂණය කරන විට අපිට පුළුවන් වෙනවා මේ රෝගිය පිළිබඳ නිසි රෝග විනිශ්චයක් ලබා දෙන්නට මෙය ඩෙංගුද එහෙම නැත්නම් ලෙප්ටොස්පයිරෝසිස් කියන රෝග තත්ත්වයද කියන එක මත. ඉතින් ඒ නිසා දෙවනි දවස් අවසානය කරන රුධිර පරීක්ෂණය සාමාන්‍යවත් සම්පූර්ණයෙන්ම සාමාන්‍ය ප්‍රතිඵල ලබා දෙන පරීක්ෂණයක් වුණත් ඊළඟ දිනේදීත් නැවතත් ෆුල් බ්ලඩ් කවුන්ට් රුධිර පරීක්ෂණයක් කර ගැනීම වැදගත් වෙනවා. කරගෙන එය එදිනම කියන්නේ පැය කිහිපයක් ඇතුළත ඒ වාර්තාව ලබාගෙන ඉක්මනින්ම වෛද්‍ය රජයේ රෝහලකට ගොස් වෛද්‍යවරයෙකු හමු වී එය පෙන්වා උපදෙස් ලබා ගැනීම වැදගත් වෙනවා. අප දන්නවා ඩෙංගු සහ ඊට අමතරව මේ ලෙප්ටොස්පයිරෝසිස් එසේ නැත්නම් මියුන කියන රෝගය ගැන අප විශේෂයෙන්ම අවධානය යොමු කිරීමට සිටුවේ මෙම රෝගී දෙකම ඔබට මරණය ගෙන දෙන රෝගී තත්ත්වයන් බවට අවසානයේ පරිවර්තනය කිරීමේ පරිවර්තනය වීමේ හැකියාවක් තිබෙන නිසා.
වෛද්‍යතුමනි දැන් අප සඳහන් කරමු ඩෙංගු රෝගියෙක් එසේත් නැත්නම් මියුන රෝගියෙක් ලක්ෂණ කිය අතුරු ආබාධ මොනවද කියලා ඔබ සඳහන් කර ආකාරයටම මේ රෝග තත්යන් දෙකේදීම සමහර අවස්ථාවලදී ඉතා භයානක රෝග ප්‍රතිඵල ඇතිවන්නට ඉඩ තිබෙනවා. ඇත්තට මේ රෝග තත්යන් දෙකේදීම බොහෝ විට රෝග තත්ත්වය වැළඳෙන 75 80ක් දෙනාගේ රෝගිය ඉබේම සුව වෙනවා. මේ ප්‍රතිකාරය නොලැබුණත් බොහෝ අයගේ රෝග තත්ත්වය සුව වෙනවා රෝග තත්ත්ව දෙකේදීම. නමුත් කොටසකගේ මේ රෝග තත්යන්ෙහිදී විවිධ සංකූලතාවයන් ඇතිවන්නට පුළුවන්. ඉතින් ඒ නිසා තමයි අපි මේ රෝගය වැළඳුන අය අපි ඒ සංකූලතාවයන් ඇතිවන්නට ඉඩ තිබෙන අවස්ථාවවලදී ඔවුන් නිරීක්ෂණය කරලා ඒ ඇතිවන සංකූලතාවයන් කල්ැතු හොයාගෙන ඒ සඳහා ප්‍රතිකාර කරන්න. මේ ඇතිවන සංකූලතාවයන් කල්ැතු හොයාගත හොත් ඒවට ප්‍රතිකාර කළ හැකි සංකූලතාවයන් තමයි තියෙන්නේ. ඩෙංගු රෝගය ගත්තොත් අපි බහුලවම දකින සංකූලතාවය තමයි රුධිරයේ තිබෙන ප්ලස්මා තරලය කියන කොටස ඒයින් කොටසක් පිටතට කාන්දු වෙනවා. රුධිර වහනවලින් පිටතට කාන්දු වෙනවා. කාන්දුවේ මේක උදර කුහරයේ සහ උරස් කුහරයේ මේ තරල එකතු වෙනවා. ඉතින් මේ තත්ත්වය අධිකව සිදු වුණොත් එයින් රුධිර පීඩනය අඩු වෙලා ශරීරයේ අවයව වලට රුධිර ගමනය අඩු වෙලා ඒ වායේ ක්‍රියාකාරීත්වය අක්‍රිය වන්නට පුළුවන්. ඉතින් ඒ නිසා මේ ප්ලස්මා කාන්දු වීම ඉක්මනින් සොයා ගැනීම වැදගත් වෙනවා ඒ සඳහා අවශ්‍ය ප්‍රතිකාර කිරීම සඳහා. ඒ වගේම ඩෙංගු රෝගීන්ගේ දකින අනිකුත් සංකූලතාවයන් තමයි රුධිර වහනය. සමහරට මේ රුධිර වහනය සිදුවන්නේ අභ්‍යන්තරව. ඉතින් ඒ නිසා පිටතට ඒක පේන්නේ නැහැ. ඉතින් ඒකත් අපි නිසි නිරීක්ෂණ මගින් හඳුනා ගැනීම අවශ්‍ය වෙනවා. ඒ අවස්ථාවවලදී ඒ සඳහා ප්‍රතිකාර කළ හැකි වීම නිසා. ලෙප්ටොස්පයිරා රෝගීන්ගේ අපි බහුලව දකින සංකූලතාවය වන්නේ ඔවුන්ගෙත් වැඩි කොටසක් ඉබේම සුව වෙනවා. නමුත් සමහර කොටසකගේ විශේෂයෙන්ම වකුගඩුවක් ක්‍රියවීම, ඒ වගේම සමහරට රුධිර පීඩනය අඩුවීම නිසා විවිධ ගැටලු ඇතිවීම, අවයවන් වලට හානි ඇතිවීම, සමහරට අක්මාව හානි ඇතිවීම වැනි තත්ත්වයන් ඇතිවන්නට පුළුවන් ලෙප්ටොස්පයිරා රෝගයෙන්. ඉතින් මේ සඳහාත් මේ තත්ත්වයට ඉක්මනින් ප්‍රතිකාර මේවා ඉක්මනින් සොයාගෙන ඉක්මනින් ප්‍රතිකාර කිරීම වැදගත් වෙනවා. ඉතින් ඒ නිසා මේ රෝග තත්ත්ව දෙකේදීම අවශ්‍ය අවස්ථාවලදී රෝහල්ගත කළා ඔවුන් නිසි නිරීක්ෂණ වලට යොමු කරලා ඒ යටතේ තබා ගතහොත් අපිට හැකියාව ලැබෙනවා මේ ඇතිවන සංකූලතාවයන් කල්ැතු සොයාගෙන ඒ සඳහා නිසි ප්‍රතිකාර ලබා දෙන්නට. මම හිතන්නේ දැන් රෝග දෙකෙහිම සංකූලතාව පිළිබඳව විමසා බැලුවහම වඩා වැදගත් වන්නේ රෝගී තත්ත්වයේ සෑදුනට පසු ප්‍රතිකාරවලට යොමු වීම කියන කාරණාවටත් වඩා රෝගය සෑදීමෙන් වළකා ගැනීමට අපිට කිසියම් උද්‍යයක් කිරීමට පුළුවන් නම් එයයි. ඒ නිසා මම කැමතියි මේ මොහොතේ දැනගන්නට මෙම රෝගී තත්ත්වයන් දෙකට භාජනය නොවි සිටීමට අප කළ යුත්තේ කුමක්ද කියන කාරණා දැනගන්න. ඔව් මේ රෝග තත්ත්වයන් දෙකෙහි බොහෝ සමානකම් තිබුණට මේ රෝග තත්ත්වයන් ඇති වෙන ආකාර දෙක සම්පූර්ණයෙන්ම වෙනස්. ඔබ දන්නවා ඩෙංගු රෝගය කියන ඇති කරන වෛරසය මිනිසාගේ ශරීරයට ඇතුළු වන්නේ මදුරුවා මාර්ගයෙන්. ඉතින් මේ ඩෙංගු රෝගය ඇති කරන වෛරසය ගෙන යන මදුරු විශේෂයන් තමයි මේ රෝගය වාහනය කරන්නේ නැත්නම් අපිට කෙනෙකුගෙන් තව කෙනෙකුට මේ රෝගය ගෙනියන්නේ. ඉතින් ඒ නිසා එතනදී ඉතාමත්ම වැදගත් වෙනවා මේ මදුරුවන් බෝවන ස්ථාන හැකිතාක් දුරට ඉවත් කිරීම. ඒක විශේෂයෙන්ම වැදගත් වෙන්නේ මේ ඩෙංගු රෝගයේ ඩෙංගු මදුරුවා ට පියාඹිය හැකි දුර සීමා සහිතයි. ඒ නිසා බොහෝ විට ඔවුන් මේ යම්කිසි සීමිත ප්‍රදේශයක තමයි ඉන්නේ. එතනින් තවත් දුරට පැතිරීමට පුළුවන්. ඉතින් ඒ නිසා ඔබට ඩෙංගු රෝගය වැළඳුනොත් එහෙම නැත්නම් ඔබේ අසල්වැසි යාට ඩෙංගු රෝගය වැළඳී තිබෙනවා නම් පවුලේ අනිත්‍යටත් ඩෙංගු රෝගයේ වැළඳීම ඉඩකඩ තිබෙනවා මේ මදුරුවා ඒ අවට ප්‍රදේශයේ සිටින නිසා. ඉතින් මේ මදුරුවන් බෝ වෙන්නේ බොහෝ විට වැඩිපුරම බෝ වෙන්නේ අපි ඉවත දමන ප්ලාස්ටික් භාජන සිලිසිලි බෑග් මේ වැනි දේවල් වල එකතු වෙන වතුරේ. ඉතින් ඒ වැනි කසල අපි අසලක තියෙනවා නම් ඒ තත්ත්වයට ඒවායේ මේ මදුරුවන් බෝ වීමේ හැකියාව තියෙනවා. ඉතින් එවිට ඔබට ඩෙංගු රෝගයේ ඔබට ඩෙංගු රෝගයේ වැළඳීමේ හැකියාව තියෙනවා. ඒ නිසා තමන් අවට පරිසරයෙන් මෙවැනි මේ කසල මදුරුවන් බෝ විය හැකි දේවල් ඉවත් කරලා තබා ගැනීමෙන් ඔබට මේ ඩෙංගු රෝගයෙන් වැළකී හැකි වෙනවා. ඒ වගේම අපිට අනෙක් දේවල් භාවිතා කරන්න පුළුවන් වෙනවා මේ මදුරු විකර්ෂක විවිධ දේවල් වෙළඳ පොලේ තියෙනවා. එතනදී තියෙන ගැටලුව මේ විකර්ෂකවල තියෙන ප්‍රතිඵල එහෙම නැත්නම් විකර්ෂකවල මදුරුවන් විකර්ෂණය කිරීමේ ගුණය තියෙන්නේ සීමිත වේලාවකට පමණයි. ඒවා පැය ගණන් තියෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඒවා භාවිතා කරන්න පුළුවන්. නමුත් ඒ ඊටත් වඩා ඉතාමත්ම වැදගත් වන්නේ මදුරුවන් බෝ වෙන ස්ථාන අපි අවට පරිසරයෙන් ඉවත් කිරීම.
අපි ලෙප්ටොස්පයිර රෝගය ගැන කතා කරනකොට ඒක ඊට වෙනස් ආකාරයකින් පැතිරෙන්නේ මේ විසබීජය ඇතිවන්නේ බොහෝ විට මේ මීයන්ගේ ශරීරය තුළ. ඒතර මීයන්ගේ මුත්‍රා හරහා මේක පරිසරයට නිකුත් වෙනවා. ඉතින් එවැනි මුත්‍රා මේ මුත්‍රා තිබීමේ ඉඩත කඩ ඇති පරිසරවල මේ තත්ත්වය තියෙනවා. ඉතින් ඒ නිසා තමයි සාමාන්‍යයෙන් අපි කියන්නේ මේක දකින්නේ මේක කුඹුරු වල විශේෂයෙන් කුඹුරු වැඩ කරන අය තමයි මේ රෝගයට ගොදුරුවන්නේ කියලා. නමුත් ඊට අමතරව අපි විශේෂයෙන්ම නාගරික පරිසරයට ආවහම අපි දකිනවා මේ මඩ එකතු වෙන තැන් ඕන තැනක මේ රෝග තත්ත්වය තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මේ දිනවල ඇතු වුණු ගම් වතුර තත්ත්වයත් එක්ක මේ රෝගය බහුල වීම සිදු වුණේ ඒ නිසායි. ඉතින් එතනදී අපි හැකිතාක් දුරට මේ මඩ සහිත පරිසරයට යනවා නම් නිසි පරිදි පාවහන් පළදීම වැදගත් වෙනවා. ඒ වගේම ගොවි මහතුන්ට ඊට අමතරව කළ හැකි වෙනවා අපි මේ ඩෙංගු අපි මේ ලෙප්ටොස්පයිර රෝගය වැළඳීම වැළැක්වීම සඳහා සතිපතා ලබා දෙන ඖෂධයක් තියෙනවා ඩොක්සිසයික්ලින් කියන ඖෂධය. මේ ඖෂධය තමන්ගේ පළාතේ ඉන්න මහජන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීතුමාගේ කාර්යාලයෙන් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඒ කටයුතු අපි සිදු කරගත්තොත් අපිට ඔබට මේ ඩෙංගු රෝගයෙන් වැළකින්න පුළුවන්. තමන්වට පරිසරය නිසි ආකාරයෙන් තබා ගතහොත් අපි නිසි ආකාරයෙන් ප්‍රවේශම් නොත් අපි යන එන තැන්වල සහ අවශ්‍ය අවස්ථාවලදී මේ ඩොක්සිසයික්ලින් ඖෂධය ලබා ගතහොත් අපිට හැකියාව ලැබෙනවා ලෙප්ටොස්පයිර රෝගය වැළඳීම වළක්වා ගන්න. ඔයතුමනි දැන් අප කතා කරා විශේෂයෙන් මේ රෝගයේ සෑදෙන ආකාරය අඳුනා ගැනීමට සිදු කරන්නව කිසම පරීක්ෂණ ක්‍රම කීපයක් සහ වළක්වා ගන්නා ක්‍රම කීපයක් අප කතා කරා. අප දන්නවා මේ සඳහා ප්‍රතිකාර වශයෙන් ඔබතුමා කලින් සඳහන් කළ පරිදිම වඩා වැදගත් වන්නේ නිවසේදී විවේකයෙන් සිටීම, අදාළ ආහාර ගැනීම, දියර වර්ග නිසි ආකාරයෙන් පරිභෝජන ගැනීම කියන කාරණාව. නමුත් මීට අමතරව ඇතැම් කෙනෙකු තමගේ රුධිර පරීක්ෂාවක් කරගෙන යන විටදී ඔබට හෝ ඇයට හිතෙන්නට පුළුවන් දැන් මා සිටිය යුත්තේ නිවසේ නොවේ හෝහල් ගත වී කියා තමගේ පවුලේ වෛද්‍යවරයාගෙන් ප්‍රතිකාර ගන්න අවස්ථාවක වුණත් ඇතැම් විටක සිතෙන්ට පුළුවන් මට මීට වඩා එහා දෙයක් අවශ්‍යයි කියලා. ඒ රෝගියා තීරණය කරන්න ඉස්සෙල් නැත්තම් රෝගියාගේ පවුලේ වෛද්‍යවරයා කොමන අවස්ථාවේද තීරණය කළ යුත්තේ මොහු සිටිය යුත්තේ රෝහලක කියන කාරණා. ඔව් බොහෝ විට අපි මේ ගැටලුව දකිනවා ඩෙංගු රෝගිය කියා රෝග නිශ්චයක් ආපු අවස්ථාවකදී ඇන්ටිජන් පරීක්ෂණය පොසිටිව් වුණොත් බොහෝ දෙනා මේ බිය වී රෝහල් ගතවීමට පෙළඹෙනවා. ඒක එහෙම අවශ්‍ය නැහැ. ඔබට වෛද්‍යවරයා උපදෙස් දෙයි ඔබ කොයි අවස්ථාවේදීද රෝහල් ගත විය යුත්තේ කියලා. එතෙක් ඔබ නිවසේ විවේකයෙන් සිටීමත් ඒ වගේම දිනපතා රුධිර පරීක්ෂණයන් ෆුල් බ්ලඩ් කවුන්ට් රුධිර පරීක්ෂණය කර ගැනීමත් වැදගත් වෙනවා. ඒ වගේම වෛද්‍ය උපදෙස් ඒ පරීක්ෂණ ප්‍රතිඵල පෙන්වා ලබා ගැනීම. එතකොට ඔබට උපදෙස් දෙයි කොයි අවස්ථාවේදීද රෝහල් ගත විය යුත්තේ කියලා. ලෙප්ටොස්පයිරා කියන රෝගය පිළිබඳ සැකයක් තියෙනම් අපි ඒ රෝගයෙන් ඉක්මනින් රෝහල් ගත කරනවා. මොකද ඒ සඳහා ප්‍රතිකාර ඉක්මනින් ලබා දීම වැදගත් වෙන නිසා. ඇත්තටම අපි දකින ගැටලුව වෙන්නේ බොහෝ විට අපි මේ විශේෂයෙන් මේ සංකූලතාවය නැතිවෙන එහෙම නැත්නම් මේ යන රෝගීන්ගේ අපි දකින එක ගැටලුවක් වෙන්නේ මේ රෝගීන් රෝහල් ගත වෙන්නේ ප්‍රමාද වෙලා. ඒකට හේතු වෙන්නේ බොහෝ විට ඔවුන් එක්ක රුධිර පරීක්ෂණයක් කරලානේ. සමහරට අද කරන රුධිර පරීක්ෂණයේ ප්‍රතිඵල ලබා ගන්නේ හෙට. ඒ ප්‍රතිඵලය ඊළඟට එදා හවස වෛද්‍යවරයෙකුට පෙන්වලා තමයි ඇතුල් වෙන්නේ. ඉතින් ඒ වන විට පැය ගාණක් ගිහිල්ලා සමහරට සංකූලතාවෙන් ඉතාම බරපතල තත්ත්වයෙන් තමයි සමහර රෝගීන් රෝහල් ගත වෙන්නේ. ඉතින් එවැනි අවස්ථාවලදී අපිට ඔවුන්ට සාර්ථකව ප්‍රතිකාර කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. මොකද ඒ තරමට මේ සංකූලතාවෙන් උත්සන්න වීම නිසා. ඉතින් ඒ නිසා නිතිපතා මේ රුධිර පරීක්ෂණ මේ කාලය තුළ රුධිර පරීක්ෂණයන් කරලා නිතිපතා වෛද්‍ය උපදෙස් ලබා ගත්තොත් ඔබට අවශ්‍ය අවස්ථාවලදී රෝහල් ගත වෙලා අවශ්‍ය ප්‍රතිකාර ලබා ගැනීමෙන් ඇතිවන සංකූලතාවයන් වළක්වා ගැනීමේ හැකියාව ලැබෙනවා. වෛද්‍යතුමනි දැන් අප දන්නා තවත් කාරණාවක් තමයි විශේෂයෙන්ම මෙම රෝග දෙකටම ප්‍රතිකාර ගැනීමට රෝහල් ගත වී සිටි රෝගියෙකු නිවසට යෑමෙන් පසුව කෙතරම් දුරකට තමන්ගේ සාමාන්‍ය රාජකාරීවල කලින් නිරත වුණා සේම නිරත වී හැකිද කියන කාරණාවත් වැදගත් දැන ගැනීම. ඔව් ඇත්තටම මේ රෝග දෙකේදීම විවේක ගැනීම ඉතාමත් වැදගත් වෙන්නේ මේ රෝගය පවතින කාලය තුළ. රෝගය සුව වී නිවසට ගිය පසු අපි සාමාන්‍යයෙන් කියන්නේ සතියක් පමණ විවේකයක් ගන්න. ඒ විවේකයත් ඇඳ විවේකය නෙවෙයි, සාමාන්‍යයෙන් ශාරීරිකව වැඩිපුර මහන්සි නොවී ඉන්න සතියක් පමණ බොහෝ දෙනෙකුට මේ කාලය ප්‍රමාණවත් විවේක ගන්න. අධිකව සංකූලතාවය නැතිව අයට පමණක් අපිට වඩා වැඩි කාලයක් විවේකව සිටීම සහ
රාජකාරියට නොයා නිවාඩු යන්න කියලා ගන්න කියලා උපදෙස් දෙනවා. නමුත් රෝගය සුව වුණාට පසු දිගු කාලීනව විවේක ගැනීමක් අවශ්‍ය වන්නේ නැහැ. මොකද දීර්ඝ කාලීනව සංකූලතාවයන් නැතිවන්නේ නැති නිසා මේ රෝග දෙකේදී. අද දිනේ විශේෂයෙන්ම අප ඔබව දැනුවත් කළේ මේ දිනවල සුලභව දැක හැකි රෝගී තත්ත්වයන් දෙකක් වන ඩෙංගු රෝගය සහ මී උණ කියන රෝගී තත්ත්වයන් දෙක පිළිබඳව. ඉතින් එහිදී අප ඔබව දැනුවත් කළා එම රෝගී අවස්ථාවන් දෙක ඇති වෙන්නේ කෙසේද? ඒ අඳුරා ගැනීමට ඔබ කළ යුතු කිසියම් වෛද්‍ය විද්‍යාත්මක පරීක්ෂණ මොනවාද? ඉන් අනතුරුව ඔබගේ පවුලේ වෛද්‍යවරයා සමග ඔබ රෝහල්ගත විය යුතු නම් මේ තීරණ කළ යුත්තේ කුමන අවස්ථාවේදී සහ ඒ සඳහා නිසි ප්‍රතිකාර ලබා ගැනීමට ඔබ විසින් අනුගමනය කළ යුතු ක්‍රියාමාර්ග අද දිනේ වැඩසටහන තුළදී අප ඔබට ගෙනහැරපෑ. ඉතින් අද දිනෙත් ඔබ දැනුවත් කිරීමට අප සමග එකතු වූයේ බෝවන රෝග පිළිබඳ වූ IDH රෝහලෙහි සිට කාය රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම වෛද්‍යතුමා. වෛද්‍යතුමට බෙහෙවින් ස්තුතියි අප දැනුවත් කිරීම සම්බන්ධයෙන්. තවත් දිනකදී මෙවැනි වැඩසටහනකින් යලි හමුවන තෙක් සමුගෙන යන්නම්. ඔබට නිරෝගීමත් දිනයක් වේවා.